ආයුබෝවන් කියලා පිළිගන්නවා WinTech YouTube channel එකට ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම Corel Draw සිංහල පාඩම් මාලාවේ තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන්න ආවා. ඉතින් ඔයාලට මතක ඇති පහුගිය වීඩියෝ එකේදී අපි කතා කරා freehand tool එක ගැන. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ 2-point line tool එක පිළිබඳව. ඩිසයින් කිරීමේදී ඊටාම වැදගත් tool එකක් වෙන 2-point line tool එක ගැන අද අපි ඉගෙන ගමු. එහෙමනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Corel Draw open කරගෙන tool box එක දිහාට අවධානය යොමු කරොත් ඔයාට මෙන්න මේ tool set එකේ දකින්න පුළුවන් දෙවනියට 2-point line tool එක. ඉතින් නමේම තියෙනවා මේක curve එකක් නෙවෙයි මේ tool එක මගින් අපිට නිර්මාණය කරන්න පුළුවන් line එකක්. 2-point line එකක්. ඒ කියන්නේ point දෙකක් සහිත ඍජු රේඛාවක් තමයි අපිට නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට සාමාන්‍ය පරිදි mouse එකේ left එක click කරලා අවශ්‍ය පරිදි අවශ්‍ය දිශාවකට මේ ආකාරයෙන් රේඛා නිර්මාණය කර ගැනීම කරන්න පුළුවන්. ඉතින් මේ රේඛා නිර්මාණයේදී ඔබ මතක තබා ගත යුතු වැදගත් කරුණු කිහිපයක් තියෙනවා. ඉතින් පළවෙනි කාරණේ තමයි ඔයා මේ රේඛා නිර්මාණය කිරීමේදී shift key එක press කරගෙන මේ රේඛා නිර්මාණය කරොත් ඔයාට පේනවා ඇති ඔබ තෝරාගත් දිශාව අනුව කිසිම වෙනසක් වෙන්නේ නැතුව අඛණ්ඩව මේ ඍජු රේඛාව නිර්මාණය වෙනවා. ඒ වගේම ඔබට අවශ්‍ය නම් rotate කරන්න ඔබ මේ shift key එක press කරගෙන rotate කිරීම සිදු කරොත් අංශක 30න් 30ට වෙනස් වීම සිදු වෙනවා. අංශක 30න් 30ට වෙනස් වීම සිදු කරමින් ඍජු රේඛා නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක කරලා බලන්න. එතකොට ඔයාට හොඳ අවබෝධයක් ලැබේවි. හොඳයි. ඊළඟ දේ තමයි ඔබට සමහර විට හිතෙනවා ඇති මේ tool එක එතරම් වැදගත්කමක් නැහැ කියලා. නමුත් ඒ විදියට නොසලකා හරින්න බෑ මේ tool එක. මොකද අපිට ඉදිරි ඩිසයින් වලදී එහෙම නැත්නම් ඔබ නිර්මාණශීලී ඩිසයින් කරද්දී අනිවාර්යෙන්ම මේ tool එක අපිට අවශ්‍ය වෙනවා. ඉතින් අපි ඩිසයින් කරද්දී මේ කිව්ව කාරණේ ඔයාට තවත් පැහැදිලි වේවි. හොඳයි. ඒ වගේම 2-point line tool එක භාවිතා කිරීමේදී ඔබට තවත් සුවිශේෂී ප්‍රයෝජන කිහිපයක් ලබා ගන්න පුළුවන් මේ tool එක හරහා. ඉන් පළවෙනි දේ තමයි මේ tool එක select කරාම ඔයාට මේ property bar එක තුල තවත් option දෙකක් දකින්න පුළුවන්. සාමාන්‍යයෙන් default මෙන්න මේ option එක select වෙලා පවතිනවා. ඊට පස්සේ දෙවැනි option එක විදියට perpendicular 2-point line කියලා අපිට දකින්න පුළුවන්. මොකක්ද මේ option එකෙන් වෙන්නේ? මේ හරහා මේ option එක select කරලා 2-point line tool එක හරහා අපිට පුළුවන් ලම්බක රේඛා නිර්මාණය කරගන්න. ඉතින් මේක ඔබට එකපාරම කිව්වට තේරෙන එකක් නැහැ සමහර විට. ඒ නිසා මම උදාහරණයක් අරගෙනම මේ දේ ඔබට පැහැදිලි කරලා දෙන්නම්. මම නැවතත් මේ පළවෙනි option එක select කරනවා. select කරලා මම shift key එක press කරගෙන මේ විදියට රේඛාවක් නිර්මාණය කරනවා. මට අවශ්‍යයි මෙන්න මේ රේඛාවට ලම්බකව රේඛාවක් නිර්මාණය කරගන්න. මම මොකද කරන්නේ? මෙන්න මේ දෙවැනි option එක select කරනවා. ඒ කියන්නේ perpendicular 2-point line කියන option එක select කරනවා. දැන් ඔබට පේනවා ඇති මේ tool එකේ යම්කිසි වෙනසක් වුණා. මේ tool එකේ icon එකේ ඔබට පේනවා ඇති cursor point එකේ යම් වෙනසක් වුණා. මම මෙන්න මේ line අපි කලින් නිර්මාණය කරගත්ත line එකේ edge එක මතට ඇවිල්ලා මම රේඛාවක් මේ විදියට නිර්මාණය කළොත් ඔබට පේනවා ඇති මේක මම mouse එක එහා මෙහා කළත් මේ රේඛාව ලම්බකව තියෙනවා. දිශාව වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. මම මේ කලින් නිර්මාණය කළගත් රේඛාව හරහා මොන දිශාවට ගමන් කළත් දෙවනුව නිර්මාණය කරන රේඛාව ලම්බකව තියෙනවා. මේ බලන්න. මම mouse pointer එක වෙනස් කරත් mouse එක චලනය කළත් මේ ලම්බකව පවතින රේඛාවේ දිග වෙනස් වීමක් වුණත්
එහි අංශක ගණනේ වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. ඒක තමයි මේ perpendicular option එක select කරාම ඔයාට තියෙන වාසිය. ඉතින් ඔයා ජ්‍යාමිතික නිර්මාණය කරද්දී ඔයාට අතිශය වැදගත් මෙන්න මේ කියන option එක. මං හිතනවා ඔබට පැහැදිලි ඇති කියලා. අපි යොමු වෙමු ඊළඟ option එකට. ඊළඟට අපිට තියෙනවා tangential 2 point line කියන option එක. ඉතින් මේකෙදි වෙන්නේ ස්පර්ශක නිර්මාණය කිරීම. ඉතින් අපි බලමු මේකත් කොහොමද භාවිතා කරන්න කියලා. මම මෙන්න මේ විදියට shape එකක් නිර්මාණය කරගන්න ඔබට වඩාත් හොඳින් මේ 2 point line tool එකේ ඉතිරි option එක පැහැදිලි කරලා දෙන්න. මම 2 point line tool එක තෝරගෙන මෙන්න මේ tangential 2 point line කියන option එක select කරනවා. දැන් මට පුළුවන් මෙන්න මේ වෘත්තයට ස්පර්ශක නිර්මාණය කරන්න. ඒ කියන්නේ මම මේ edge එකේ තියලා රේඛාවක් නිර්මාණය කළොත් ඔබට පේනවා ඇති මම මොන දිශාවට චලනය කළත් මේ line එක මේ වෘත්තයේ ස්පර්ශ වෙමින් පවතිනවා. ඒක තමයි මේකේ තියෙන වෙනස. කලින් ඔබ දැක්කා ලම්බ රේඛා නිර්මාණය කිරීම. ඉතින් මෙතනදී ස්පර්ශක නිර්මාණය කිරීම සිදු කරන්න පුළුවන්. ඉතින් ඔබ බලන්න මේ edge එක මත ඉඳලා රේඛාව නිර්මාණය කරලා mouse එක මොන දිශාවට චලනය කරත් මොන විදියට වෙනස් කරත් මේ වෘත්තයේ ස්පර්ශ වෙමින් තමයි ඒ රේඛාව නිර්මාණය වීම සිදු වෙන්නේ. ඉතින් මෙයත් ඔබට විවිධ හැඩතල නිර්මාණය කරන්න, ඒ වගේම ජ්‍යාමිතිය හැඩතල නිර්මාණය කරන්න මේ සියලු දේට අතිශය වැදගත් වෙනවා. ඉතින් 2 point line එක කිව්වම ඔබට ඔබ ආධුනිකයෙක් නම් ඔබ සමහර විට මේ tool එක නොසලකා හරිවි මේක line එකක් විතරයි නේද කියලා. නමුත් ඊට වඩා වැඩි දෙයක් මේකේ ඉතිරි option දෙක හරහා ඔයාට සිදු කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහේ මම ඔබට උදාහරණයක් තව පැහැදිලි කරන්න. මට සිලින්ඩර් එකක් නිර්මාණය කරගන්න අවශ්‍යයි. ඉතින් මම මෙන්න මේ විදියට හැඩතල දෙකක් නිර්මාණය කරගෙන මම 2 point line tool එක අරගෙන මම මෙතන මෙන්න මේ තුන්වෙනි option එක තෝරලා මම මෙතන තියලා මේ විදියට අඳිනවා. දැන් වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ විදියට මම ස්පර්ශක නිර්මාණය කරගන්න. හරි. ඉතින් ඔබට පැහැදිලි ඇති මේ 2 point line tool එක හරහා අපිට Corel Draw තුලදී ගොඩක් ප්‍රයෝජන ලබා ගන්න පුළුවන්. ඒ නිසා මේ tool එකේ තියෙන option පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න ඔබ ක්‍රියාකාරකම් වල නිරත වෙලා ප්‍රායෝගිකව මේ tool එක භාවිතා කරන්න පුළුවන් මොන වගේ අවස්ථාවන්ද කියලා හඳුනා ගැනීම සිදු කරන්න. ඒ වගේම තමයි ඔබට නැවතම විශේෂ කරුණක් මතක් කරනවා. මෙය line එකක්. ඔබ දන්නවා ඔබට මුල් පාඩම් වලදී මම පැහැදිලි කරලා දුන්න line එක සහ curve එක අතර වෙනස මොකක්ද කියලා. ඉතින් අපිට අවශ්‍ය නම් මේ විදියට නිර්මාණය කරන 2 point line එකක් curve එකක් බවට පත් කරගන්න පුළුවන්. කොහොමද ඒක කරන්නේ? මේ විදියට නිර්මාණය කළා shape tool එක අරගෙන මම මේක උඩ right click කරලා to curve කියන option එක දෙනවා. මම මේ රේඛාව select කරලා shape tool එක අරගෙන මම මොකද කරන්නේ? to curve කියන option එක දෙනවා. දැන් මේක curve එකක් විදියට convert වුණා. තවදුරටත් මේක line එකක් නෙවෙයි දැන් මේක curve එකක්. මේ ඔබට අවශ්‍ය පරිදි මේ handle වලින් අල්ලලා මේ curve එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය පරිදි node add කරගනිමින් ඔබට අවශ්‍ය පරිදි මෙහි හැඩය වෙනස් කරගන්න පුළුවන්. එහෙනම් 2 point line tool එක පිළිබඳව දැන් ඔබට හොඳ අවබෝධයක් ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් තවත් අලුත් පාඩමකින් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.